I won the day. Amount of also both as an arm. Okay, I don't need it. Lamai, mama, I don't need it. I know, sir. Hari, ini panti pertengahan hadirah pertama, vidulir bisa diuna. Hari ini, ek bisa karena ada untuk panter panti dahulunya, tapi hatai kalau di terawih nanti ada dalam pasal yang ramai lah poli awas tawat di lah, kami. Lama mati kian, mati poli awat aja iwan kita tienno ah. Dan itu ogoluk awat tienno mama hitar ni dek api. Apa api teraja urut dia na panda ni dibangun tu dekat dia. Apa dia nanti kata kata kerana dia nanti pandu kabe raja tu mah dewa nam pietis irwasé dutu gemunu dengan apa sakit tak kerana begini bala gambar aja. Ini bangun ni tam sakit cah begini. Irwasé wasa beraja guru orang yang pandang kan apa api teraja urut panda ni tamani bangun ni hati. Nanti. Mak. Boleh paper dekat kerana tu. Mergel itu mergel. Ada Google le paper ni. Oh. Ia ada kata kata ada. Dia kata kata dia kata kata dia kata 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 kata. Hanya mami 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 ada aku lucu mami agak balik. Mergel ni me. Api me Sri Lanka tu jangan awak sebelum makian pandemi ni bandar ni. Tar pulihkan api asal ni bandar ni kerat dia. Sri Lanka jangan awak sebelum makian hatta ribu ni panada ni pun rikshan abdiya si kerana tu gitu nak. Nenek, api kalau. Nenek. Ibu panti sakit tak kerana ni. Nenek. Ko, deh mih mai dengan dakuru nanti nang dakuru pala nanti dengan. Bimbangi tiada kata kerana tipu ni, bimbangi tiada mai kerana tipu ni mei masa visi ekar. Tapi dengan itu tiada terutama orang yang kalgi hein tiada Desember masa dolos sendiri dapat. Ini satu tu nak pergi pasal ini lagi dibangun macam mana ni tak perlu balas kan? Anak lama yang ke orang tu dapat. Visi ke sir? Ame visi ke macam mana? Oh sir. Apa visi tu macam mana sir? Eh budi? Apa visi tu nak baca mana? Visi tu nak baca. Terus mama me arah hatra ni panai mudik sangat biasa jika katakan ibu rela. Ini pas senan, Google Vidya Rashwar tape. Mana ada sahaja tak kerjakan dari urut mangi. Ada Google ni sahaja tak kerjakan lagi rehoin ni kat dalam dia kan. Nah itu pun ekor barang pura ni bangkit dia lama itu. Kalau ni, mama istilah tu dekannya ada ni bandar ni ada perikisan biasa. Mereka Google kata ni bandar ni kan, khatera ni bandar ni perikisan biasa. Sri Lanka jangan awas bimak dia na pandai pun perikisan biasa kan. Mati kan dekamat ni bila timun dengan kudan dawa sehir di bawah ni tiada. Nih kesaya kaca kerana mama Google Vidya paper ni. Ini meni bandar ni memang kira, jadi ini make Sri Lanka atau Nawas sendiri mungkin ini meni bandar. Tiada nama sah. Eka api orang ni, eka malam pun nanti eka malam tu dalam jaga dengan kita dua setiap meni bandar ni ak. Ikhman tu sahaja tak kerana ni amu api eka. Onem ratak kita minisun pemina. Palamuin mah, ehi padinciwi mah, handung mana lapan ni? Mana utara yang kita beri? Janawasabi mah yang luwe ni. Mah beri gila gani ni. Mereka berkali sangat cagar pada mak bisa. Terutara ini ni, Janawasabi mah yang luwe ni. Janawasabi mah yang luwe ni.
දෙවෙනි එක බලන්න අප රටට මුලින්ම මිනිසුන් පැමිණියේ මීට අවුරුදු 125,000කට පෙර 125,000කට පෙරය අනේ අප රටට මුලින්ම මිනිසුන් පැමිණියේ මීට අවුරුදු 125,000කට පෙරය Sri Lanka ජනවාස වීම කියන පාඩමේ පුනරීක්ෂණ අභ්‍යාසය මේ කරන්නේ හතරවෙනි පාඩමේ පුනරීක්ෂණ අභ්‍යාසය හතරවෙනි පාඩමේ පුනරීක්ෂණ අභ්‍යාසය හරිද එනු කාරිද නිබන්ධනාවක් සර් ඔව් excuse me sir මේ මන් දැන් ලොකුනේ මොනවද කරේ සර් අපි පුතේ අර හතරවෙනි පාඩම ශ්‍රී ලංකාව ජනවාස වීම කියන පාඩම වෙන මේ නිබන්ධනය හොයාගන්න පුතේ හතරවෙනි පාඩම වෙන මේ නිබන්ධනය ශ්‍රී ලංකාව ජනවාස වීම පුනරීක්ෂණ අභ්‍යාසය ගොඩක් කලින් දීපු නිබන්ධනයක් ඒක රස මේ ටියුට් එකක දේවල් තියෙන්නේ ඔව් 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 කලින් ඒ උඩ එකක් මොන ටියුට් එකද ශ්‍රී ලංකාව ජනවාස වීම කියන පාඩමේ හතරවෙනි පාඩමේ පුනරීක්ෂණ අභ්‍යාසය. නැත මම අහන්නේ මේ මොන මාසෙද කියලා. මාසෙ නම් පුතේ මට මතකත් නැහැ මම ගොඩක් පරක්කු වෙලා ඉන්නේ. සර් මම ඒක තාම ගත්තේ නැහනේ. සර් මාසෙ ඔක්තෝබර්. ඔක්තෝබර් මාසෙල ඔක්තෝබර් මාසෙල මේ මගේ ගෲප් එකට මම සැට නම්බරේ දාන්න මට එවන්න පුළුවන්ද? ඔව් දැන් දාන්න බෑ මුදේ. හොඳ දැන් දාන්න බෑ. මම අද දාන්න මේ වෙලාවේ දාන්න බෑ. හොඳ. දැනට පාඩම් බලා ගන්න. හා සර්. හරිනේ හරිනේ හරි. හරි සර්. මුල පළවෙනිගේ උත්තරේ ජනවාස වීම අනුව වෙන්නේ. දෙවෙනි එකේ උත්තර 125,000කට පෙරය. තුන්වෙනි එක බලන්න මුලින්ම මෙරට ජනවාස කළ ජනයා සිය ජීවිතය රැකගත්තේ දඩයමිනි මුලින්ම මෙරට ජනවාස කළ ජනතාවගේ ජීවන වෘත්තිය දඩයම ජීවත් වෙන්න කරපු දේ දඩයම මෙරට වාසය කළ මිනිස්සු විසූ මුල් යුගයේ හැඳින්වූයේ ගල් යුගය කාට හරි කියන්න පුළුවන්ද ඇයි අපි ඒකට ගල් යුගය කියලා කිව්වේ කියලා ඒ මිනිසුන් වැඩි වශයෙන් ගල් වැවයන් භාවිතා කළ නිසා අන්න හරි මොකද පැරණි ලංකාවේ මුලින්ම වාසය කළ මිනිස්සු තමන්ගේ එදිනෙදා කටයුතු කරගෙන යාමට වැඩි වශයෙන් ගල් මෙවලම් භාවිත කළ නිසා තමයි අපි ඒකට ගල් යුගය කියලා කියන්නේ. පස්වෙනි ප්‍රශ්නෙකේ ලංකාවේ මුල්ම ජනවාසවල ජනයා භාවිතා නොකළ මෙවලමක් වන්නේ ලෝහ මෙවලම්. ලෝහ මෙවලම්. හරිනේ? ලංකාවේ මුල්ම ජනවාසවල ජනයා භාවිත නොකළ එක උතුරු ලෝහ මෙවලක් දෙකයි ගල් යුගයේ මිනිස්සු ගල් වලින් ලී වලින් සහ සත්ව ඇට කැබලි වලින් සෑදු මෙවලම් පාවිච්චි කරා පළවෙනි ප්‍රශ්න පහ හරිනේ හරි සර් මෙවැනි ප්‍රශ්නෙට ගල් යුගයේ විසූ මිනිසුන් භාවිත කළ බෙලි කටුවක් විද සකස් කරගත්
ගෙලෙහි පළඳින තැල්ලක් හමු වී ඇත්තේ කිතුල් ගල බෙල්ලනේ කිතුල් ගල පාහියන් ගල ගල්වා පාහියන් ගල බෙල්ලනේ ඔව් දැන් එළ පොතේ තියෙන ලෙන් දෙකයි කිතුල් ගල බෙලිලෙනයි පාහියන් ගල ලෙනයි හරිද දැන් ඕගොල්ලන්ට මේ බටදොමලෙන තාම උගන්වලා නැහැ ඒ වගේම පුතාන ගල්වා උගන්වලත් නැහැ මේ පුතාන කියලා කියන්නේ බටදොමලෙන කියන්නේ ගල් යුගයේ මිනිස්සු ඉඳපු වාසස්ථාන දෙකක් තමයි ඉතින් මම අහන්නේ පළවෙනි පොතේ ඔයගොල්ලෝ 31 වෙනි පිටුවට ගියොත් 31 පිටුවේ තියෙනවා ගල් යුගයේ විසු මිනිසුන් භාවිත කළ බෙලි කටුවක් විද සකස් කරගත් ගෙලෙහි පළඳින තැල්ල අපිට හම්බ වෙන්නේ මොන ගල් ගුහාවෙන්ද පාහියන් ගල ගල් ගුහාවෙන් හරිනේ මේක අපිට හම්බ වෙන්නේ පාහියන් ගල ගල් ගුහාවෙන් මෙන්න මේක උත්තරේ කොටයක් පාහියන් ගල ගල් ගුහාවෙන් අමතක වෙච්ච දරුවෙන් නම් පෙළපොත පොඩ පෙළ බලන්න 31 පිටුවේ හරිනේ එතන දිනන පාහියන් ගල ගල් ගුහාවෙන් සොයාගෙන තිබෙන දඩයක් කරුවන් බෙලි කටුවක් විද සකස් කරගත් ගෙලෙහි පළඳින තැල්ල කිය හරිද බෙලි කටුවක් විද සකස් කරගත් ගෙලෙහි පළඳින තැල්ල අපි යමු 7 වෙනි ප්‍රශ්නෙට 7 8 10 එකක් බලන්න තව උඩට ගත්තු 12ට යන්න පුළුවන් ගල් යුගයේ කොපමණ කාලයක් පැවතුනේද ගල් යුගයේ පැවතිච්ච කාලය මට කියන කොච්චර කාලයක් ගල් යුගයේ තිබුණා ළමයි මට කියන ගල් යුගයේ පැවති කාලය කොච්චරයිද කියලා මීටර් අවුරුදු අවුරුදු ලක්ෂයකට වැඩි කාලයක් අවුරුදු ලක්ෂයකට වැඩි කාලයක් හොඳයි අවුරුදු ලක්ෂයකට වැඩි කාලයක් ගල් යුගයේ පැවති කාලය අවුරුදු ලක්ෂයකට වැඩි කාලයක් අපේ රට ජනවාස වෙනවනේ එතකොට මීට අවුරුදු ලක්ෂයකට වැඩි කාලයක් තිබිලා තියෙන ගල් යුගයේ ඔයගොල්ලන්ගේ පෙළ පොතේ 33 වෙනි පිටුව පටන් ගන්නකොටම තියෙනවා 8 වෙනි ප්‍රශ්නේ ගල් යුගයේ ජීවත් වූ අය වඩා දියුණු තත්වයකට පත් වූයේ දැන් ගල් යුගයේ අවුරුදු ලක්ෂයකට වැඩි කාලයක් තියෙනවානේ එතකොට ඒ කාලය ඇතුළත ගල් යුගයේ ජීවත් වූ අය වඩා දියුණු තත්වයකට පත් වූයේ මොන කාලද කියලා අහන්නේ මීට අවුරුදු 5000 අතර 4500 අතර කාලේ මීට අවුරුදු 5000 4500 අතර කාලේ හරිද ගල් යුගයේ වඩා දියුණු තත්ත්වයකට පත් වෙන්නේ මීට අවුරුදු 5000 4500 අතර කාලේ අතර කාලයක හරිනේ 9 වෙනි එක ගොවිතැන් කිරීමට පුරුදු වූ මේ රටේ පැරණිතම ජනතාව ජීවත් වූයේ කඳුකර ප්‍රදේශය කඳුකර ප්‍රදේශවල ගොවිතැන් කිරීමට පුරුදු වූ මේ රටේ පැරණිම ජනතාව ජීවත් වෙන්නේ කඳුකර ප්‍රදේශයේ කාට හරි දරුවෙකුට කියන්න පුළුවන් මේ උත්තරේ තියෙන්නේ පෙළ පොතේ කීවෙනි පිටුවේද කියලා 33 33 වෙනි පිටුවේ 33 වෙනි පිටුවේ හරි ඊට පස්සේ කඳුකර ප්‍රදේශවල තනින් තන පිහිටා තිබෙන තනිතලාමින් හඳුන්වන්නේ සානු නමිනි සානු නමිනි කඳුකර ප්‍රදේශවල තනින් තන පිහිටා තිබෙන තනිතලාවලට අපි කියන්නේ සානු සානු නමිනි 11 වෙනි ප්‍රශ්න පොතේ විජය කුමරු ඇතුළු පිරිස මෙරටට ගොඩ බසින ළඟ කාලය වන්නේ ක්‍රිස්තුපූර්ව 544 දී ක්‍රිස්තුපූර්ව 544 ක්‍රිස්තුපූර්ව 544 මේ ක්‍රිස්තු වර්ෂවලට යන්න එපා
Kristu purwa 544. Dan lamai danno ane Kristu purwa kiyanne mokakda kiyala neda? Mokakda Kristu purwa kiyala kiyanne? Kristus wahanse ipadimata pera kalaya. Kristus purwa ita passe kale tamai Kristu arshara Vijaya Lankawata enne Kristus wahanse ipadimata wasara 544 kata kalin. Hari ini kan prasne pulang ke Belwa, ini pasti api yang mudulus sudah prasne kawat. Vijaya Kumaru itu lu piris goda bata tambah panni. Vijaya itu lu piris Kristus Kumaru pansia hatali satre agila goda bahin le tambah panni ya kan? Apa yang mahanawa? Me tambah panni ya tiap ni Lankawa mana viral itu kira han? Sri Lankawa patahira virale pihita ayat. Sri Lankawa patahira virale pihita ayat. Mekan uttare kiyanne pelapothe kiyawena pituwe da? 33. 33 wenne pituwe antimata neda? 33 pituwe antimata tiyenne. E Lankawa batahira muhudu virale pihiti tanaka kiyala. Ini pasti Mahavansha sadahan pada paliti Vijaya Kumaru Lankawa pada goda pasi nabita merata jiwa tu jana kanda ayam yaksha gotriya ne Vijaya Lankawa pada goda pasi nakota merata vasa karbu jana kanda ayam tamai yaksha gotriya yaksha ne Yakshya gila gila tapi wakil khatiya gila sama ini tapi samala yakshya wakil ini. Ne? Dan adu ude pandar negiti na kore ne dan mono wakil itu ne. Yakshya wakil ini di? Yakek wakil sir. Yakek wakil ini itu bahasa bodhan ne dan mono kata sodhana kondiru pirla ne. Itu kore daya bodha manusia sabahaya kin haru. Api amu ilang ke prasne tada hatar itu da. Vijaya Kumaru ඇතුළු 700ක් පිරිස අපි කොහොමද හඳුන්වන්නේ පුතේ? ආර්ය නමින් ආර්ය කියන නමින් නේද? ආර්ය නමින් හැඳින්වෙන්නේ ධන කොටස අය අයත්‍ය. ඒකෙන්ද? ආර්ය නමින් හැඳින්වෙන ජන කොටසට අයත්‍ය. Oh, arre namin hadin wenna jana kotasata ayatte vijaya etulu 700ක් පිරිස අයිති වෙන්නේ arre කියන jana kotasata arre yan sir මට signal නැතුණා 13 වෙනි ප්‍රශ්නෙට උත්තරේ මොකක්ද කියන ප්‍රශ්නේ මොදේ 13 13 ප්‍රශ්නේ යක්ෂ මේක යක්ෂ sir කල් තියෙන ඉන්දියාවම කියලා Ane ne sama ika mehar gata. Emang kemen mehri mehri utar yaksha, dahapun yaksha. Dahatar tamai aare nami nyati nun jana kota saya. Ha sir. Arle. Aare nami nyati nun jana kota saya. Vijaya kueni apahar dama. Evenu ato kumariya kumariya kenwa datte. Dakunu India we pande rati. Ne? Dakunu India we pande rati. Vijaya Kumaru merata ta paminena vita pavathi nagara deka uye. Menurut Lankawa itu Vijaya Lankawa itu enak pada Lankawa itu Lankawa negara itu. Lankawa pura. Anahari. Siritawatuai Lankawa pura ya. Ne? Siritawatu negara ya Lankawa pura negara ya itu mah Vijaya Lankawa itu enak pada Lankawa itu bicara perdana negara dekat. Vijaya Kumaru mereka itu family ne bicara perwati negara dekat. Siritawatu Lankawa pura. Lankawa ya, kan lama dah saya menekan hari ini. Hari sir.
විජය සමග පැමිණි පිරිස ජනාවාස ආරම්භ කළේ අනුරාධපුරයේ මල්වතු ඔය ආශ්‍රේණි 18 විජය ඇතුළු පිරිස ආරම්භ කළ ජනාවාසයක් නොවන්නේ මාගම් උපතිස්ස ගම උපතිස්ස ඇමති පටන් ගත්තා අනුරාධ ගම අනුරාධ ඇමති පටන් ගත්තා දීගායු ගම දීගායු ඇමති පටන් ගත්තා මාගම කියලා ගමක් තියෙනවා අපේ රටේ මාගම ගේ ලංකාවේ අපේ දුටු ගැමුණු රජතුමා රජ වෙච්ච රාජධානිය නේද කාවන්තිස්ස රජුගේ රාජධානිය මාගම්පුරය හැබැයි මාගම කියන්නේ විජය ඇතුළු පිරිස ආරම්භ කළ ජනාවාසයක් නෙමෙයි හරි විජය ඇතුළු 800ක් පිරිස මෙරටට පැමිණියේ ඉන්දියාවේ සිටය පාහියෙන් ගල ලෙන පිහිටා ඇත්තේ කලුතර දිස්ත්‍රික්කයේ නේ දැන් මේ දවස්වල පාසල් වලින් අධ්‍යාපන චාරිකා යනවා එහෙම නේද මේ දවස්වල පාසලෙන් අධ්‍යාපන චාරිකා යනවනේ ගියා මේ ළමයි කවුරුත් ගියේ නැද්ද ළමයි යන ලේස්තුන් නැත්නම් තාම ගියේ නැද්ද නෑ සර් අපි ගියා සර් කොහෙද ගියේ අලියානා දාගාරටයි නෙල්ලිගලයි දරඳා මාලිගාවේයි ලංකාතිලක විහාරය දරදා මාලිගය නෙල්ලිගල සහ අලියානාථාගාරය නේ බලන්න හිල තියෙනවා නේ මොකද එක එක ළමයි එක එක පාසල් වලින් එක එක ප්‍රදේශ වල චාරිකා යන සමහර චාරිකා වලට අහු වෙනවා මේ කනුතර දිස්ත්‍රික්කේ පාහියන් ගල් එන බලන්න යන අවස්ථාවක් තියෙනවා හරිනේ හොඳයි මොන පළවෙනි ප්‍රශ්න 20 සාකච්ඡා කරා මම විතර ළමයි කලින් කරලා තියෙන්නේ නැති කියලා නේද කරලා තිබුණා නම් ඒ ආයතන එක හරි වැරදි දා ගන්න පුළුවන්. වයිගේ ඉතුරු ටික දෙනවා ළමයි ඉක්මනට කතා කරගෙන යමු අපි. ඉක්මනට කතා කරගෙන යමු. ගල් යුගයේ මිනිස්සු ආහාරය සඳහා දඩයම් කළ සතුන් සඳහා උදාහරණ තුනක් ලියයි. මුවන් හාවන් ඉබ්බන් ගල් යුගයේ මිනිස්සු දඩයම් සඳහා ආහාර සඳහා දරයම් සතුන් වර්ග තුනක් මුවන් හාවන් ගෝණන් හාවන් ඉබ්බන් මීමින්නන් ඉබ්බන් මුවන් හරි මුවන් කියන්නේ මුවන් කියන එක නේද පුළා හාවා ඉබ්බන් බෙල්ලා දඩුලේනා ඉබ්බන් ඉත්තේවා ගොළු බෙල්ලා මීමින්නා සලගොයා නේද ඒ වගේම ගොළුබෙල්ල මේගොල්ලෝගේ ප්‍රධාන ආහාරයක් නේද ගොළුබෙල්ල උදේ පාන්දර මතක් කරගන්නත් එපා නේද මම යනවා ඊළඟ උදේ හරිනේ 21 හරිනේ ළමයි හරි සර් හරි 22 ගල් යුගයේ මිනිස්සු ආහාරයට ගත් සාකමේ ද්‍රව්‍ය තුනක් වල්දෙල් හරි වල් කෙසෙල් හරි වල් අල කිරියල නෑ කිරියල නෙමෙයි කටුවල කිරියල කියන්නේ අපි දැන් භාවිතා කරන අල වර්ගයන නේද එතකොට වල් කෙසෙල් කටුවල හරිද වල් කෙසෙල් කටුවල ගල් යුගයේ මිනිස්සු ආහාරයටක සාකමේ ද්‍රව්‍ය තුන. හරිනේ? වල් දෙල් තියෙනවා, වල් කෙසෙල් තියෙනවා, කටුවල තියෙනවා. 23 ගල් යුගයේ මිනිසුන් යම් යම් අවස්ථාවල ආභරණ පැළඳි බවට පෙන්විය හැකි සාක්ෂි මොනවාද?
ආභරණ පාවිච්චි කළ බවට දෙන්න පුළුවන් සාක්ෂි කියනවා දෙකක් පෙළ පොතේ දීලා මට කියන්න බලන්න මේ සාක්ෂි මොනවද කියලා පාහියංගල ගල් ගුහාවෙන් සොයාගෙන තිබෙන දඩයක් කරුවන් බෙලිකඩුවක් විද සකස් කරගත් ගැහේ පහේ දින තැල්ලා ඒක හරියෝ එකක් තමයි පාහියංගල ගල් ගුහාවෙන් සොයාගෙන තිබෙන දඩයන් කරුවන් බෙලිකඩුවක් විද සකස් කරගත් ගැලෙහි පළදින තැල්ල ඒක හරියි ඒ දරුවෝ කිව්වක හරියි තව එකක් මට කියන්න මෝරමාළුවෙකුගේ දතකින් සෑදූ පබලුවක් මෝරමාළුවෙකුගේ දතකින් සෑදූ පබලුවක් ගල් ගුහාවකින් සොයාගෙන තිබෙනවා හරිනේ අපි උත්තර ලියමු නේද ළමයි අපි උත්තර ලියමු 23 ලියපු නැති ළමයි ලියන්න ගල් යුගයේ මිනිසුන් යම් යම් අවස්ථාවල ආභරණ පැළඳ සිටි බවට පෙන්වා දී ඇති සාක්ෂි මොනවාද 1 පළවෙනි එක ලියගන්න මෝර මාළුවෙකුගේ දතකින් සෑදු පුතා ලියා ගන්න ඕනේ හැමෝම ලියා ගන්න ඕනේ මෝර මාළුවෙකුගේ දතකින් සෑදු පබලුවක් ගල් ගුහාවකින් සොයාගෙන තිබීම පබලුවක් ගල් ගුහාවකින් සොයාගෙන තිබීම හොඳට පොත පාඩම් කරමු දරුවෙක් මට කියන්න. ඔයි දැන් අපි ලිව්ව කාරණේ තියෙන්නේ පෙළ පොතේ කීවෙනි පිටුවේද? 30 වෙනි පිටුවේ අන්තිම ඡේදය තියෙන්නේ. 30 වෙනි පිටුවේ අන්තිම ඡේදය තමයි තියෙන්නේ මෝරමාළුවෙකුගේ දතකින් සෑදු පබලුවක් ගල් ගුහාවකින් හමු වීම කියන. හරිනේ? ඒතර දෙවෙනි එක කරමු. අපි දෙවෙනි එක ලියන්න. 23 වෙනි ප්‍රශ්නේ දෙවෙනි කාරණය. දෙක පාහියංගල ගල් ගුහාවෙන් සොයාගෙන තිබෙන පාහියංගල ගල් ගුහාවෙන් සොයාගෙන තිබෙන දඩයක් කරුවන් බෙලිකටුවක් විද සකස් කරගත් ගෙලෙහි පළඳින තැල්ල ගෙලෙහි පළඳින තැල්ල හරිනේ 23 මට ළමයි කියන්න අපේ දරුවෙක් කියන්න හොඳ දරුවෙක් 23 ප්‍රශ්නෙට ලියපු උත්තර දෙක මට කියන්න බලන්න
පායංගල ගල්ගුවාවෙන් සොයාගෙන තිබෙන දඩයක්කරුවන් වෙලිකටුවක් විද සකබදර ගල්ගුවාවෙන් අබරුවක් ගල්ගුවාවකින් සොයාගෙන තිබී. අයි මම බැලුවේ ඔයගොල්ලෝ ඔක්කොම ලියන්නේ ලියලා තියෙනකත් කෙල්ලේ ඉම්පා පැලදෙන තල්ලක්ය. ඔව් හරිනේ හැම ළමයිම ලියලා තියෙන්නේ හොඳයි. හරි බලනවා ඊළඟ පොතේ 24 ගල් යුගයේ මිනිසුන්ගේ අවමංගල්‍ය චාරිත්‍ර මොනවාද? ගල් යුගයේ මිනිසුන්ගේ අවමංගල්‍ය චාරිත්‍ර මොනවාද කියලා මට කියන්න. මියගිය තමන්ගේ නෑදෑයින් ගල්ගුවා ඇතුළත වල දැමීම. ඔව් මියගිය තම නෑදෑයින් ගල්ගුවා තුල වල දැමීම හරි එකක් හරි. මියගිය තම නෑදෑයින් ගල්ගුවා තුල වල දැමීම හරි. තව එකක් ඒ වලක් වලලා දැමූ අයගේ ඇට සැකිලි සොයාගෙන වලලා තිබෙන මකුඩු කොට. ඔව් ඒ කියන්නේ ඇට සැකිලි මකුඩු කොට වකුටු කොට වල්ලා තිබීම නේද? ඇට සැකිලි වකුටු කර වල්ලා තිබීම තව එකක්. තව කාරණයක් ඇට සැකිලි වල රතු සමහර ඇට සැකිලි වල රතු පාට වලේ තිබීම. සමහර ඇට සැකිලි වල රතු පාට ආලේප කර තිබීම. දැන් ළමයි ඒකට එතන චාරිත්‍ර කීයක් කියලා මට කියන්න ඕනද? තුනක් තියෙනවා නේද? ඒ කියන්නේ ගල් යුගයේ මිනිස්සු භාවිත කළ අවමංගල්‍ය චාරිත්‍ර තුනක් ඇතන. එකක් තමයි තම නෑදෑයි මිය ගියාම ගල් ගුහා තුල වල දැ. අනික තමයි සමහර වෙලාවට වලලම වල දමන ඇට සැකිලි වකුටු කරලා වල දැමි. නේ? තව අවස්ථාවක් තමයි ඇට සැකිලි වල රතු පාට ආලේප කිරීම. ඒ තුනෙන් ඕනම එකක් මෙතන ලියන්න පුළුවන් නැත්නම් තුනම එකට ලියන්නත් පුළුවන් නේ ළමයි ලියන්නකෝ මේ මම එකක් කියන්නම් මෙහෙම ලියන්න මියගිය තම නෑදෑයින්ගේ නේ මියගිය මියගිය තමන්ගේ කරදරවන්නේ මියගිය තමන්ගේ නෑදෑයි මියගිය තමන්ගේ නෑදෑයි ගල්ගුවා ඇතුළත වල දැමීම මියගිය තමන්ගේ නෑදෑයින් ගල්ගුහා ඇතුළත වල දැමීම ගල්ගුහා ඇතුළත වල දැමීම හරිනේ මම ඒක දාරිත්‍රා ලියුවේ දැන් සමහර වෙලාවට දරුවෝ ලියලා තියෙන පුළුවන් ඇට සැකිලි වකුටු කොට වල දැමීම කියන එක ලියලා තියෙන පුළුවන් එක හරි. තව දරුවෙක් ලියලා තියන්න පුළුවන් ඇට සැකිලි වල රතු පාට ආලේප කර තිබීම කියලා. ඒකත් හරි. ඒ කියන්නේ ගල් යුගයේම පාවිච්චි වෙච්ච අවමංගල්‍ය චාරිත්‍ර. හරිනේ? මම යනවා 25 වෙනි ප්‍රශ්නෙට. මෙරට ජනාවාස කළ මිනිස්සු විසු මුල් යුගයේ ගල් යුගයේ ලෙස හඳුන්වන්නේ මෙරට ජනාවාස කළ මිනිසුන් විසු මුල් යුගය ගල් යුගය කියලා කියන්නේ ඇයි කියලා මට දරුවෝ කියන්න බලන්න. ඔව් මේ කාලේ මිනිස්සු වැඩි වශයෙන් ගල් මෙවලම් භාවිත කළ නිසා මට කියන්න මේ උත්තරේ දීන්නේ පෙළ පොතේ කොතනද කියලා. මොන පිටුවේද කියලා මට කියන්න. කවද පේපරේද? මේක අපි ඔක්තෝබර් මාසේ දීපු නිබන්ධනය කියලා තමයි කිව්වේ ධර්මිත්. මම මතක නැහැ පුතේ. ඔක්තෝබර් මාසේද? ඔක්තෝබර් මාසේ. දැන් මම අහන්නේ මේ 25 වෙනි ප්‍රශ්නෙට උත්තරේ දීන්නේ පෙළ පොතේ කොතනද කියලා.
කීවෙනි පිටුවේද කියලා මම අහන්නේ. මෙරට ජනවාසකල මිනිසුන් විසූ මුල් යුගයේ ගල් යුගයේ ලෙස හැඳින්වෙන්නේ ඇයි කියලා ප්‍රශ්න දෙන්න ළමයි කිව්වා. ගල් මෙවලම් වැඩි වශයෙන් භාවිත කළ නිසා කියලා. හරි උත්තරේ හරි. මම අහන්නේ උත්තරේ තියෙන්නේ පළ පොතේ මොන පිටුවේද? 30 වෙනි පිටුවේ. 30 නිසා මේරට ජනවාස කළ මිනිසුන් විසූ මුල් යුගය හැඳින්වෙන්නේ ගල් යුගයේ නමිනි කියලා. තේරුණානේ? ගලින් සෑදු මෙවලම් ලියා ගන්න බැරි වුණ ළමයි කියලා ලියා ගන්න 25. ගලින් සෑදු මෙවලම් වැඩි වශයෙන් භාවිත කළ නිසා ගලින් සෑදු මෙවලම් වැඩි වශයෙන් භාවිත කළ නිසා 26 ගල් යුගයේ මිනිසුන් වාසය කළ අප රටේ ගල් ගුහා දෙකක් නම් කරා. පාහියන්ගල ගල් ගුහාවයි කිතුල්ගල පෙළිලෙන. පෙළ පොතේ තියෙන ගල් ගුහා දෙකයි ඕගලන් දීලා තියෙන්නේ. එකක් තමයි පාහියන්ගල ලෙන. 26 පාහියන්ගල ලෙන. දෙක තමයි කිතුල්ගල පෙළිලෙන. කිතුල්ගල පෙළිලෙන. අරනේ 27ට යනවා මම කටර ලියා ගන්න බැරුව මට කියන්න. ධාන්‍ය වර්ග ඇඹලීම සඳහා ගල් යුගයේ මිනිසුන් භාවිත කළ මෙවලම කුමක්ද? ඇඹරුම්ගල්. ධාන්‍ය වර්ග ඇඹලීම සඳහා ගල් යුගයේ මිනිස්සු භාවිත කළ මෙවලම් මෙවලම කුමක්ද? හරිනේ 27 කතා කරේ මම යනකොට 28ට විජය කුමරු මෙරටට ගොඩ බසින විට අප රටේ ජීවත් වූ ජනයා දැන සිටියේ මොනවාද? විජය කුමාරයා ක්‍රිස්තු පූර්ව 544 ලංකාවට ගොඩ බහිනකොට අපේ රටේ ඉඳපු මිනිස්සු දැනගෙන හිටියේ මොනවද කියලා අහන්නේ. කපු කැටීම දැනගෙන හිටියා. හරි. මොකද විජේන පොඩ කුවේටි කපු කැටීම හිටියේ ප්‍රයිට් එක. හරි. තව දඩයම් කිරීම. ඊට වඩා වෙනස් ඒවායින් බලන්න. ගොවිතැන් කිරීම. ඔය 33 වෙනි පිටුවට ගිහිල්ලා පළවෙනි 33 පිටුවට ගිහිල්ලා ඒකේ හැඳින්වීම කියලා පොඩි කොටුවක් තියෙන රෝස පාට පළවෙනි 33 පිටුවේ වංගත පැත්තේ මුලින්ම තියෙන හැඳින්වීම කියලා රෝස පාට කොටුවක්. ඉතින් ඒකේ මුලින්ම කියනවා ගල් යුගයේ පැවති කාලයේ වසර ලක්ෂයකට වැඩි කියලා. ඊට පස්සේ කියනවා ගල් යුගය දිනුනේ
මීට අවුරුදු 5000 4500 එතන කියනවා බලන්න මොනවද තියෙන විජය ලංකාවට එනකොට මිනිස්සු දැනගෙන හිටපු දේවල් වලන් සෑදීම දැනගෙන හිටියා යකඩ ලෝහ භාවිත කිරීම දැනගෙන හිටියා නේ එතන අර කපු කැටීම ගැන පේශ කර්මාන්ත රෙදි වීම දැනගෙන හිටියා යකඩ ලෝහ භාවිතය දැනගෙන හිටියා වලම් සෑදීම දැනගෙන හිටියා. ඒගොල්ලෝ කරපු අපන්තම්. නේ? ඒ කියන්නේ විජය ලංකාවට එනකොට අපේ රටේ ඉඳපු මිනිස්සු දියුණුවෙන්. ඒගොල්ලෝ රෙදි වියන්න දන්නවා. වලම් හදන්න දන්නවා. යකඩ පාවිච්චි කරන්න දන්නවා. යකඩ හදන්න දන්නවා ඒ. හරිනේ? ඒ නිසා විජය ලංකාවට එනකොට අපේ රටේ ඉඳපු මිනිස්සු දියුණු මිනිස්සු ටික. සර්. ඔක යනවා දෙන්න. සර්. ඔව්. සර් තව කරුණක් තියෙනවා. ඔව් තව කරුණක් තියෙනවා කියන්නේ. වැලින් සැදීමට පටන් ගැනීම ගම් මෙලවන් වලට යකඩ ලෝහ භාවිත කරන්නට පටන් ගැනීම මෙම දිනුව පෙන්눔 කරන ප්‍රධාන ලක්ෂ්‍යයයි කිස්තුපුර 544 දී විජය කුමරු ඇතුළු පිරිස මෙරට කොට පසින කාලයේ අපේ රටේ ජීවත් ඌයේ ඇසේ දියුණු වෙමින් සිටි පිරිසකි. ඔව්. ඒ කියන්නේ විජය ලංකාවට එනකොට අපේ රටේ ඉඳපු මිනිස්සු දියුණු වෙමින් ඉඳපු මිනිස්සු කියලා අපි කියන්නේ නේද? එතන ඒගොල්ල දියුණු වෙමින් ඉන්දියා කියලා පෙන්වන සාක්ෂි මේ තියෙන්නේ. වලන් හදන්න දන්නවා, යකඩ කියන ලෝහය පාවිච්චි කරන්න දන්නවා, නිවාස ඉදි කිරීම දන්නවා. එතකොට රෙදි විරි නිෂ්පාදනය දන්නවා නේද? අපි ලියමු කීපයක් නේද? 28 වෙනි දෙලියන්න 1 වලන් සෑදීමට දැන සිටීම වලන් සෑදීමට දැන සිටීම 28 මම දරුවෙක්ම ලියා ගන්න වලන් සෑදීමට දැන සිටීම සර්චි ඔක්කොම ලියලා තිබුවයි ලියන්න ඕනේ නැහැ නේද ඔක්කොම ලියන්න ඕනේ නැහැ ලියපුවා ඒ කියන්නේ දෙකත් හරිය ලියපුවා ලියන්න ඕනේ නැහැ සමහර ළමයි එක්කෙනෙක් දෙන්නෙක් ඇති ලියපු නැති නේද නිබන්ධනේ අමතක වල තිබුණු ළමයි ඉන්නවනේ හරිනේ ඔක්කොම නෙමෙයි මේ අදීසියෙන් එක්කෙනෙක් දෙන්නේ කියනවා මේගොල්ලෝ නම් වැඩිපුර මේ කියන්නේ ලියපු ළමයි මං කියන ඒවා අදාළ කරගන්න මේ පන්නේද ඒගොල්ලෝ ලියලා පිළිවෙලට වැඩි ටික කරලා තියෙන දරුවෝ ඉන්නවා අර එක්කෙනෙක් දෙන්න අමතක වෙලා නේද වැඩ වැඩි කමට එම වෙන්න පුළුවන් නේද හරි දෙවෙනි කාරණය යකඩ ලෝහ භාවිතයේ දැන සිටීම යකඩ ලෝහ භාවිතය දැන සිටීම යකඩ ලෝහ භාවිතය දැන සිටීම තුන්වෙනි එක අර දරුවෙක් කිව්වා කියලා විජය ලංකාවට එනකොට කුවේණිය කපු කටිමින් සිටියේ කපු කැටීම කියලා කියන්නේ පේශ කර්මාන්ත රිදිපිලි නිපද වීමනේ අපි ලියමු තුන්වෙනි කාරණය රෙදි විවීම දැන සිටීම රෙදි විවීම දැන සිටීම රෙදි විවීම දැන සිටීම කියලා ලියුවේ නැත්නම් අර කපු ගැටීම සිදු කිරීම කියන එක රෙදි විවීම දැන සිටීම කියන්න දන්නවා කියන්නේ ඒ කාලේ රෙදි පිළි පාවිච්චි කරගෙන නේ ගැහැණු දරුවෙකු සිටි බව මහාවංශයේ සඳහන් වේ. ඔවුන් නම් කරන්න කියලා කියනවා. විජයට ඉදි පිරිමි දරුවයි ගැහැණු දරුවා ජීවහත්ත කියන එක්කෙනයි දිසාල කියන එක්කෙනයි ජීවහත්ත දිසාල නේ ජීවහත්ත දිසාල තිස්වෙනි ප්‍රශ්න ආරම්භල 30
විජය කුමරු සමග මෙහි පැමිණි පිරිස අතර සිටි ඇමතිවරු සඳහා උදාහරණ දක්වන්න. විජය සමග පැමිණි පිරිස අතර සිටි ඇමතිවරු සඳහා උදාහරණ. ලියපුණ තිලමෙන් ලියා ගන්න උපතිස්ස ඇමති අනුරාධ ඇමති දීගායු ඇමති හරි 31 විජේ කුමරු පිහිටු ජනාවාසය කුමක්ද විජේ කුමාරය පිහිටු ජනාවාසය දැන් විජිත මෙමෙකොට අනුරාධ කියන ඇමතියා ආරම්භ කරන්නේ අනුරාධ ගමනේ එතකොට දීගායු ඇමතිවරයා දීගායු ලම්බෝ උපතිස්ස ඇමතිවරයා උපතිස්ස ගම පටන් ගන්න එතකොට විජේ කුමාරය පටන් ගත්ත ජනාවාසය මොකක්ද මොකද්ද ලියපු උත්තරයක් මට ලබු කියන බලන්න නිකන් විජේ කුමාරය පටන් ගන්න ජනාවාසය මොකක්ද කියලා විජේ කුමාරය පටන් ගත් ජනාවාසය තමයි තම්බපන්ණිය නේ විජේ කුමාරය පටන් ගත් ජනාවාසය තම්බපන්ණිය ලියන 31 විජය කුමරු පිහිටු ජනාවාසය තම්බපන් විජය තම්බපන්ණියේ ඉන්නවා උපතිස්ස ගමේ ඉන්නවා අනුරාධ ගමේ ඉන්නවා දීගායු ගමේ නේ එතකොට විජය කුමාරයාගේ පාලන මධ්‍යස්ථානය උනේ තම්බපන් මොකද යාගේ ජනාවාසය සර් තම්බපන්ණිය තියෙන්නේ මල්වතු ඔය ආශ්‍රයේද ඔව් මල්වතු ඔය සහ කලාවේ අතර තමයි තියෙන්නේ ලංකාවේ වයඹ දිග වෙරළේ මල්වතු ඔය ආශ්‍රයේ මුහුදට වැටෙන ප්‍රදේශයේ ආශ්‍රිතව තමයි තියෙන්නේ තම්බපන්ණිය කියන ප්‍රදේශය කියන අපි දැනට මේ තොරතුරු අනුව හඳුනගෙන තියෙන විදිහ 32 මෙරට ජනපද පිළිගුවා ගැනීමෙන් පසු රජවීම සඳහා විජය කුමරු කළේ කුමක්ද මෙරට ජනාවාස පිහිටුවාගෙන රජ වෙන්න විජය කුමාරය මොකද්ද කළේ සිරිසවත්තුවේ නගරයේ උත්සවයක් පැවැතෙන දිනයක රාත්‍රියේ සියලුම යක්ෂ ගෝත්‍රික නායකයන් විනාශකට ශ්‍රී ලංකාවේ රජවීමට කුවේණිය විජය කුමරුට උදව් කළා අන්න හරි නේ සිරිතවස්තු නගරයේ උත්සවයක් පැවැත්වෙන දිනක රාත්‍රියේ සියලුම යක්ෂ ගෝත්‍රික නායකයන් විනාශ කොට ශ්‍රී ලංකාවේ රජවීමට කුවේණිය විජය කුමරු උදව් කෙරේ. එතකොට ලියන්න මෙරට ජනපද පිහිටුවා ගැනීමෙන් පසු රජවීම සඳහා විජය කුමරු කළේ කුමක්ද? නේ එයා කරන්නේ සිරිතවස්තු නගරයේ උත්සවයක් පැවැත්වෙන දිනක රාත්‍රියේ සියලුම යක්ෂ ගෝත්‍රික නායකයන් විනාශ කරන කුලේණිගේ උදව්වද නේ එහෙම තමයි ලංකා රාජ්‍යයේ පැහැරගත්තේ විජය කුමාරයා නේ ලියන්න
මෙරට ජනපද පිටුවා ගැනීමෙන් පසු රජ වීම සඳහා විජය කුමරු කලේ කුමක්ද කියන්නේ නේ ලියන්න සිරිසවත්තු නගරයේ හරිනේ සිරිසවස්තු නගරයේ උත්සවයක් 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 සිරිසවස්තු නගරයේ උත්සවයක් පැවැත්වෙන දිනෙක පැවැත්වෙන දිනෙක පැවැත්වෙන දිනෙක රාත්‍රියේ යක්ෂ ගෝත්‍රික නායකයින් සියලුම යක්ෂ ගෝත්‍රික නායකයින් විනාශ කිරීම එහෙම ලියවම ඇතියා සියලුම යක්ෂ ගෝත්‍රික නායකයින් විනාශ කිරීම එහෙම කරලා තමයි විජය ලංකාවේ රජ වෙන්නේ හරිනේ සිරිතවස්තු නගරයේ උත්සවයක් පැවැත්වෙන දිනක රාත්‍රී කාලයේ සියලුම යක්ෂ කෝටික නායකයන් විනාශ කිරීම හරිනේ මයන 33ට සර් 31කට උත්තරේ මොකද්ද තම්බපණ්ඩියේ किससे के उत्तरे तांब पांडे हरने किस तूने दालियुगे दी ऐतासा केलीवल आले पकिरी मट्टे रातुपांत सादा गत्ते मनोवाइंद रातुगुरुगल नमीन हर दिन ने पोलवे ऐतासा भाग्य गाता लेकिन आई क्या नुदे රතු ගුරුගල් නමින් හැඳින්වෙන පොළවේ ඇති ස්වභාවික ගල්වර්ග අන්න හරි රතු ගුරුගල් නමින් හැඳින්වෙන පොළවේ තිබෙන ස්වභාවික ගල්වර්ග නේ රතු ගුරුගල් නමින් හැඳින්වෙන රතු ගුරුගල් නමින් හැඳින්වෙන පොළවේ තිබෙන පොළවේ තිබෙන ස්වභාවික ගල් වර්ගයකි. හරිනේ? රතු ගුරුගල් නමින් හැඳින්වෙන පොළවේ තිබෙන ස්වභාවික ගල් වර්ගයකි. නැතනම් රතු ගුරුගල් වලින් කියලා කතියක්. ගල් යුගයේ ඇටසැකිලි ආලේප කිරීමට රතු පාට සාදාගත්තේ මොනවායින්ද? රතු ගුරුගල් වලින් රතු ගුරුගල් වලින් 34 හේන් ගොවිතැන සඳහා යොදාගත් ධාන්‍ය වර්ග 3ක් හේන් ගොවිතැන කියලා එකක් අහලා තියෙන අපේ වියලි කලාප හේන් ගොවිතැන දැන් ලෝකෙත් ලංකාවේ පැරණිම ගොවිතැන ක්‍රමයේ හේන් ගොවිතැන හේන් ගොවිතැන සඳහා යොදාගත් ධාන්‍ය වර්ග තුනක් මට ළමයි කියන්නේ ලියපු ළමයි වී නෑ වී වී කියලා ගත්තොත් වී කියන එක තියනවා නිකම්ම වී නෙමෙයි එල්වී හරි අන්තාරි හේන් ගොවිතැනේ භාවිත කළ ධාන්‍ය වර්ගයක් එල්වී හරි එල්වී තිරිඟු එල්වී
විශේෂයෙන්ම ලංකාවේ ගොඩක් වෙලාවට හේන් වල වගාකල දෙන කුරක්කන් කුරක්කන් මිනේ ඉරිඟු අද ඉරිඟු බෝරි එල්වි කුරක්කන් මිනේ අමු ඕ අමු බාරි නෑ අමු මෙනේරි ලංකාවේ හේන් වගාවේ භාවිත කළ ධාන්‍ය වර්ග තුනක් අහන්නේ එල්වි කුරක්කන් මෙනේරි අමු අමු කියලා ධාන්‍ය වර්ගයක් තියෙනවා අමු උඳු උඳු කියන ධාන්‍ය වර්ගය උඳු අමු මෙනේරි උඳු කුරක්කන් එල්වි තවද තනහාල් කියලා ධාන්‍ය වර්ගයක් මේක හේන් වල වගා කරපු ධාන්‍ය දැන් ඔක දන්නවනේ මේ දුටු ගැමුණු රජතුමාගේ පුතා සාලිය නේ සාලිය කුමාරයාට ඒ නම දාලා තියෙන්නේ ඒ කුමාරයා ඉපදෙන කාලේ ලංකාවේ එල්වි අස්වැන්න වැඩි වෙලා තියෙනවා ලංකාවේ හේන් වල වගා කරන ධාන්‍ය වර්ගයක් එල්වි කියලා කියන්නේ ඒ එල්වි කියන ධාන්‍ය වගා කරාම ලැබෙන අස්වැන්න වැඩි වෙච්ච කාලෙක තමයි දුටු ගැමුණු රජතුමාගේ පුතා නේ ඉපදෙන්නේ එතකොට ඒ නිසා මේ එල්වි වලට කියපු නමක් තමයි සාලි. එල්වි වලට කිව්ව සාලි කියලා. එතකොට අර සාලිය අස්වැන්න වැඩි වෙච්ච කාලේ ඉපදිච්ච කුමාරයාට නමක් දැම්මා සාලිය කුමාරයා කියලා. හේම් වගාව ගැන කතා කරනකොට ඉස්සරහදී පානම් වල ඒක සාකච්ඡා කරනවා හේනේ වගා කරන ධාන්‍ය වර්ගයක් එල්වි. නේ? දැන් ওই ගොඩක් අය මේ වෙනකොට ලංකාවේ සාමාන්‍යයෙන් ගෙවතු වල එල්වි වගා කරනවා හරිනේ අපි පස් දවසක ඒකට කතා කරමු එල්වි කියන්නේ මොන වගේ జాතියක්ද කියන කාරණා ලොකු ගහක් ගෝයන් ගහන්න වඩා විශාල උද්දස් තියෙනවා මේ වගේ ගහක් හැදෙනවා එල්වි වල පින්තුරි වලමු ඉක්මනම උත්තර 35 රූපයෙන් දැක්වෙන්නේ කුමක්ද රූපේ තියෙන්නේ මොකක්ද කියලා මට කියන්න පාහි අංගල ගල් ගුහාවෙන් සොයාගෙන තිබෙන දඩයක් කරුවන් දෙලි කටුවක් විද සකස් කරගත් දෙලෙහි පළඳින තැල්ල. ඔව් මෙහෙම ලොඩක් ඇති නේද? දෙලි කටුවක් විද සකස් කරගත් තැල්ල නේද? රූපයෙන් දැක්වෙන්නේ කුමක්ද? දෙලි කටුවක් විද සකස් කරගත් තැල්ල. එහෙම හරිනේ? නැත්නම් ඉඳ මැදිනවා ලියන්නනේ. බෙලි කටුවක් විද සකස් කරගත් තැල්ල බෙලි කටුවක් විද සකස් කරගත් තැල්ල දෙක මේ අයත් යුගය නම් කරන්න මේක අයිති වෙන්නේ මොන යුගයටද පුතේ ගල් යුගය මේක අයිති වෙන්නේ ගල් යුගයට. බෙලි කටුවක් විද සකස් කළ තැල්ල. අයිති වෙන්නේ ගල් යුගයට. තුන්වෙනි එක අහනවා මෙය හමු වන ස්ථානය කුමක්ද? පාහියංගල ලෙන්. මෙය හමු වන ස්ථානය පාහියංගල ලෙන්. පාහියංගල ලෙන්. 36 රූපෙන් දැක්වෙන්නේ කෙසේද රූපෙන් දැක්වෙන්නේ කුමක්ද ගල් ගුහාවක් රූපෙන් දැක්වෙන්නේ ගල් ගුහාවක් මේ රූපේ තියෙන්නේ ගල් ගුහාවක් මෙය හඳුන්වන්නේ කෙසේද කිතුල්ගල බෙලිලෙන කිතුල්ගල බෙලිලෙන රූපෙන් දැක්වෙන්නේ කුමක්ද ගල් ගුහාව? මෙය හැඳින්වෙන්නේ කෙසේද කිතුල්ගල බෙලිලෙන්.
මෙහි සිටියේ කවුරුන්ද? දඩයම් යුගයේ මිනිසුන්. දඩයම් යුගයේ මිනිසුන්. මෙහි සිටියේ කවුරුන්ද? දඩයම් යුගයේ මිනිසුන්. දඩයම් යුගයේ මිනිසුන්. තිස්සත රූපයෙන් දැක්වෙන්නේ කුමක්ද? ඇඹරුම් ගල් සහ තවත් දැ? ඔව් ඇඹරුම් ගල් අපි එහෙම ලියමු නේද? රූපයෙන් දැක්වෙන්නේ කුමක්ද? ඇඹරුම් ගල් සහ තවත් දැ? ඇඹරුම් ගල් කිලෝද තියා? රූපයෙන් දැක්වෙන්නේ කුමක්ද? ඇඹරුම් ගල්. මෙය භාවිත කළේ කවුරුන්ද? කඳුකර පළාත්වල විසූ මුල්කාලීන ගොවියන් විසින්. අන්න හරි. කඳුකර පළාත්වල විසූ මුල්කාලීන ගොවියන්. නේද? කඳුකර පළාත් නැවත් කමන්නේ නේද? මා ඉඳ తీරු ලියන්න පුළුවන්. කඳුකර පළාත්වල විසූ මුල්කාලීන ගොවියන්. හරිනේ? කඳුකර පළාත්වල විසූ මුල්කාලීන ගොවියන්. සර්. කියන පුතේ. සර් 36 දෙවෙනි එකට උත්තරේ මොකද්ද? 36 දෙවෙනි එක කිතුල්ගල බෙලිද. මේකෙන් උදාහරණ නේද? මෙය හැඳින්නුවේ කෙසේද කියලානේ. දැන් රූපෙන් දැක්වෙන්නේ ගල් ගුහාවක්. මෙය හැඳින්වෙන්නේ කෙසේද? කිතුල්ගල බෙලිද. හරිද පුතේ? හරි සර්. හරි. එතකොට මේ භාවිත කළේ කවුරුන්ද? කඳුකර පළාත්වල විසූ මුල්කාලීන ගොවියන්. තුන අහනවා මේ භාවිත කළේ කුමක් සඳහාද? ධාන්‍ය ඇඹරීම. ධාන්‍ය ඇඹරීමට. මේව භාවිත කරේ ධාන්‍ය ඇඹරන්න. මේ දින ඇඹරුම් ගල් නේ? මේ උඩ ගලයි යට ගලයි. මේ භාවිත කළේ කුමක් සඳහාද? ධාන්‍ය ඇඹරීම. ධාන්‍ය අඹරන්නේ මේක පාවිච්චි කරලා. ඊට පස්සේ මේක ඇඳපු චිත්‍රයක් නේද? මේක ඇඳපු එකක් තමයි. රූපෙන් දැක්වෙන සිද්ධිය කොහොමද? රූපෙන් දැක්වෙන සිද්ධිය මෙතන මේ මොකද්ද තියෙන්නේ? කුවේණිය කපු කටිමින් සිටීම නැත්නම් විද්‍යාත්මකව කපු කටිමින් සිටීම නැත්නම් මෙතන ගන්න පුළුවන් රූපයෙන් දැක්වෙන සිද්ධිය කියන එකේ විජය ලංකාවට පැමිණීම කියලා ගන්නත් පුළුවන් නේ. කුවේණිය කපු කටිමින් සිටීමේදී විජය කුමරු හමු වීම ලියන්න පුළුවන්. විජය ලංකාවට පැමිණීම, කුවේණිය කපු කටමින් සිටීමනේ. කුවේණිය කපු කටමින් සිටියේදී විජය කුමරුට හමු වීම, මේ වගේ තමයි රූපේ පේන විකවල් ලියන්න පුළුවන්. රූපෙන් දැක්වෙන්නේ කවුරුන්ද? මේ රූපය කවුද ඉන්නේ? කුවේණිය සහ විජේ කුමරුනේ. රූපෙන් දැක්වෙන්නේ කුවේණිය සහ විජේ කුමරු. කුවේණියයි විජේ කුමරු. රූපෙන් දැක්වෙන කාන්තාව කරන්නේ කුමක්ද? කපු කැටීම. කප්පු ගැටීම. නැතුව මේ විදියට වණිනව නෙමෙයි නේ. රූපයෙන් දැක්න කාන්තාව කරන්නේ කුමක්ද? විජය කුමාරයට නේ වණිනව. එහෙම ලියන්නපා. රූපයෙන් දැක්න කාන්තාව කරන්නේ කුමක්ද? කප්පු ගැටීම. සෙයි මේ අන්තිම පිටුවේ සිටියමක් තියන එක මොකද්ද කරන්න තියෙන්නේ? අපි සිටියනේ පුතේ මේ ගංගාතිකේ නන්තික ලියාගමු. ගංගාතිකේ නන්තික ලියාගමු. දැන් ඕගොල්ලෝ ටික ටිකව දැනගෙන ඉන්න ඕනේ අපේ රටේ තියෙන ගංගා ටික. මොකද දැන් ওই ගංගා එක්ක තමයි අපි සිටියන් ලකුණු කරන්නේ. දැන් උදාහරණයක් විජය ලංකාවට ඇවිල්ලා ජනාවාස පිහිටුවා ගන්න මල්වතුයේ ගංගා නින්නේනේ. ඒතර ඔයගොලු දැනගෙන ඉන්න ඕනේ මල්වතුයේ මොකක්ද කියලා. ඒක පැහැදිලි කරන්න තමයි මගේ රූපේ දැම්මේ.
අපි ලම් කරා සර් ගංගා ටික. කවදද කලින් ලම් කරා දවසද? ඔව් සර්. පළවෙනි පාඩමේ තමයි අපි ඒක නම් කළේ. ආ. ඔව් පළවෙනි පාඩේ නම් කරලා තියෙනවා. අපි ඒක ආයිසරයක් ඉක්මනට වේගෙන් මතක් කරගමු. හරිනේ. මේ ගංගා ටික ඉක්මනට මතක් කරගමු. සමහර විට ඒ සිතියමම දාලා ඇති නැත්නම් වෙනත් සිතියමක් වෙන්නත් පුළුවන්. මේ ළමයි මතක තියාගන්න මම අද අද දවසේම ඔව් ලකුණු කරලා තියෙන විහාරෙ මට පේනවා හරි. කංගාර අපි මේකත් ලකුණු කරගමු බලන්න මම ටික ලියාගමු. මේ මම කියන්න ගිය අද දවසේ ඇතුළත මම හරිනේ මේ මම ඔයගලට දාලා තියෙන භූගෝල විද්‍යා ප්‍රශ්න පත්‍රේ හරිනේ ඒක සාකච්ඡා කරලා ඒකේ රෙකෝඩින් එක දානවා. හරිනේ ඔයගලට මම දාලා තියෙන භූගෝල විද්‍යා ප්‍රශ්න පත්‍රේ සාකච්ඡා කරලා ඒකේ රෙකෝඩින් එක දානවා. හරිනේ ඒක නිසා අර විශේෂයෙන්ම විභාගයේ තියෙන ළමයි විභාගයේ ලියන්න ඉන්න 20 ගණන් වල පටන් ගන්න බෑ අනිවාර්යෙන් බලන්න ළමයි බලන්න ඕනේ පරලෙක කරලා තියන්න නේද මම ඊළඟට බලනවා ඒක අද මම අනිවාර්යයෙන්ම මම මට මේ දැන් ඕගොල්ලෝගේ පන්තියෙන් පස්සේ ඊළඟට තව පන්තියක් තියෙනවා ඒක ඉවරවල මම පැය දෙකක් විතර ගෙදර ඉන්නේ ඊළඟ පන්ති ගන්න කලින් ඒ ඇතුළත මම අනිවාර්යයෙන් ඒක රෙකෝඩ් කරලා ඕගොල්ලන්ට දානවා ඒක බලන්න හරිනේ අතකයිනේ අග්ගාලේ ගංගා ටික ලකුණු කරලා මම ඉක්මනට මන්ට මේකේ මම මම ඊතල දාන ඕගොල්ලෝ අග්ගාල ගඟේ නම කියන්න මොකද හරිනේ ඔන්න දැම්ම පළවෙනි ඊතලේ මොකද්ද මේ ගඟේ නම වට කියන්නේ කනගරායන් ආරු දැන් මුල් පාඩම් වල සම්බන්ධ වෙච්ච නැති දරුවෙක් ඉන්නවා නම් දැනට සිටියමක්වත් ළඟ නැත්තම් හොඳින්ම බලා ගන්න මේ අපි ලකුණු කරලා දෙන පළවෙනි ගඟ කනගරායන් ආරු හරිද ඊට පස්සේ මට මෙන්න මේ මෙන්න මේ ගඟේ නම ගැන මේ කළු පාට ඊතලෙන් දාලා තියෙන ගඟේ නම යාන්නොය කළු පාටින් අපි පෙන්නලා තියෙන යාන්නොය ඊළඟ මට මේකේ රතු පාටින් පෙන්නලා තියෙන මේ ගඟ මහවැලි ගඟ මහවැලි ගඟ ලංකාවේ තියෙන දිගම ගංගාව මහවැලි ගඟ. ওই මහවැලි ගඟට පුතේ අපි ඉස්සර කියලා තියෙන්නේ රජ කාලේ පැරණි කාලේ මහවාලුකා නදිය කොහොමදයි නේද? මහවාලුකා නදිය. මහවැලි ගඟට පැරණි නම් මහවාලුකා නදිය. ඊට පස්සේ මම කහපාට ඊතලේ දාලා තියෙන ගඟේ නම කියා ගල්ලොය. සුදු අපි ලකුණු කරා කනගරායන් ආරු යාන්නොය මහවැලි ගඟ ගල්ලොය. මං ඊට පස්සේ ලංකාවේ වයඹ පැත්තට යන ළමයි සෑ ගල්ලොය කතන තියෙන්නේ මේ දීපුද ගල්ලා මෙන්න මෙතන මේ මම කහපාට ඉඳලා දාදී මේ කරපො ඔය කහපාට පේන්නේ නැහැ කහපාට පේන්නේ නැහැ නේ මයික නිල් පාටින් දාන්න බලන්න මේ නිල් පාට ඊතලේ දාලා තියෙන කල්ප හරිනේ ගල්වය දැන් මම යන ලංකාවේ වයඹ දිග වෙරළට ගිහිල්ලා මන් දාන කොළපාට ඊතලයක් බලන්න කොළපාට ඊතලයක් දාන්න මල්වතු අය මේ ගංගානින්නේ ආශ්‍රයෙන් තමයි විජයතුළු පිරිස ජනාවාස මේ රටේ පටන් ගත්තේ මල්වතු අය ගලාගෙන යන්නේ අනුරාධපුර නගරය නේ පසු කරමින් තමයි යන්නේ ලංකාවේ පළවෙනි රාජධානිය අනුරාධපුර නගරය සමීපයෙන් ගලාගෙන යන ගංගා මල්වතු ඔය ඊළඟට මම දුඹුරු පාටින් දාන ඊතලයක් වෙනේද බලමු නේද පේනවා මෙන්න මේ ගඟ
කලා ඔය දැන් කටපාඩම් වෙලා තියෙනවා ළමයින්ට මං දම් පාටින් දානවා ඊතලයක් මෙන්න මේකගේ නම කියන්න මී ඔය එතකොට මල් වතු ඔය කලා ඔය මී ඔය මී ඔය කියන පර්ණමන්ත ඔය තජ්ජර් නදිය අන්න හරි දැන් අපේ දරුවෝ ගොඩක් ඒ හොයාගෙන තියෙන්නේ නේද දැන් මල් වතු ඔයට අපි කියන කදම්බ නදිය කියලා ඒ වගේ නම් ඔය මේ තමයි ළමයි මේ ප්‍රශ්නයක් තියෙන මේ දැන් මම මේ සිටියේ මේ දාලා තියෙන ගංගා ටිකට අමතරව තව ගංගා තියෙනවා හරිනේ ඒ නිසා බොහොම පරිස්සමට තමයි ඉගෙන ගන්න ඕනේ අර පිළිවෙලකට ගණන් කරලා ලියාගන්න බෑ මේ දැන් මල් වතු ඔය උඩින් දිනේ ඉන්නේ යටින් දිනේ කලාව ඔය කියලා එහෙම මතක තියාගන්න මොකද මේ අතරේ තව ගංගා තියෙනවා නේ ඒ වුණත් ඕගොල්ලෝ පාඩම් කරන එක වරදින්න පුළුවන් දැන්ම ලාම්බෝල පාටින් දානවා ඊතලය මෙන්න මේ දැදුරු ඔය ජජර නදිය කියන්නේ මේ දැදුරු ඔයට පරණවන් තමයි ජජර නදිය ජජර නදිය යන හරි දැදුරු ඔයට පැරණි නම ජජර නදිය සර් කලාවයට ගෝණ නදිය කියලා කියනවා කලාවයට කියන්නේ ගෝණ නදිය කියලා පුතේ හරි කලාවයට කියන ගෝණ නදිය මේ මහවලුකා නදිය මහා නදිය මාදුරෝයට කියන්නේ මාදුරු නදිය ගල්වැටි කියන්නේ ගල්හ නදිය කුබුක්කන්න ඔය කියන්නේ කුබුක්කන්න නදිය මණික්ගම් කියන්නේ මාණික්ක නදිය කප්පර නදිය කිරිදි ඔය කියන්නේ කරින්ද ඔහ නදිය වලවෙන් ගංගා කියන්නේ වනවාහිනී නදිය වන නදිය නිල්වලා ගඟ කියන්නේ නිල්වාහිනී නදිය ගින් ගඟ කියන්නේ ගින්හ නදිය කළු ගඟ කාල නදිය ගඟ කියන්නේ කල්යාණි නදිය මහාවි කියන්නේ කල්යාණ නදිය දැදුරෝ කියන්නේ ජජ්ජ මහාවි කියන්නේ කන්දර නදිය දැදුරෝ කියන්නේ ජජ්ජර නදිය මීඔය කියන්නේ තජ්ජර නදිය කලාඔය කියන්නේ ගෝණ නදිය මල්වතු ඔය කියන්නේ කදම්ම නදිය යානෝ ඔය කියන්නේ හුරුළු ඔය කනගාරයන් ආරු කියන්නේ කනදරා ඔය නේ ඔන්න අපේ ගංගාවල් තියෙනවා නේද මේ ගංගා නෑ මෙතනින් තියෙන්නේ එන මෙතනින් තියෙනවා මම බලන්න ඊළඟ අංග බලන්න මෙන්න මේ අංග මට මෙන්න මේ අංග කියන්න බලන්න මෙන්න මේ මමලා නිල් පාටින් වෙන මෙන්න මේ අංග කැලණි ගඟ ඕ ඊට පස්සේ මෙන්න මේ ගඟේ නම මට කියන්න කළු ගඟ ඊට පස්සේ මේ ගඟේ නම මට කියන්න නිල්වලා ගඟ අර අපේ දරුවේ ඊටාම පැහැදිලිව ලස්සනට නේද මේ ගංගා ටිකට කියන පැරණි නම් ටික කිව්වානේ හරි සතුටුයි නේද ඒ වගේ ළමයි ලියලා මේවා ටික ටික පාඩම් කරගන්න ඕන මෙන්න මේ ගඟේ නම කියන්න පුතේ වලවේ ගඟ මේ ගඟේ නම කියන්න කිරිදි ඔය මේ ගඟේ නම කියන්න මැණික් ගඟ මේ ගඟේ නම කියන්න කුඹුක්කන් ඔය දැන් කොහොම ටික ටික ලකුණු කරන්න ඊට පස්සේ මේකේ වැවු ටික ලකුණු කරන්න එහෙම ටික ටික ළමයි පුරුදු වෙන්න ඕන සිටියේ මේ තියෙන ගංගා වැව් හඳුනා ගන්න විශේෂයෙන් අපේ රටේ මාවැලි ගංගා ගාව තියෙන පොඩි
මේ පොකුණ වගේ තියෙන එක තමයි පරාක්‍රම සමුද්‍රය. පරාක්‍රම සමුද්‍රය මෙන්න මේ තියෙන පරාක්‍රම සමුද්‍රය පොළොන්නරුව තියෙන. දැන් මොකද අපි අදට නතර කර මොකද දැන් සමානම ආම්පාසල් තියෙනවා නේද ප්‍රශ්න ගොඩාක් තියෙනවා. පන්තිය දැම්මේ ඊයේ පන්තිය කරන්න ඕනේ නැති නිසා ළමයි කර. විදුලියේ විසන්ද වීමත් එක්ක මොනවත්ම කරගන්න ඕනේ නැහැ. මතක තියාගන්න මම අද දවසේ ඇතුළත ඕගොල්ලන්ගේ කුංගල විද්‍යා ප්‍රශ්න පත්‍රය සාකච්ඡා කරලා දානවා. ඒක අනිවාර්යයෙන්ම ළමයි බලලා ඒක උත්තර ලිව්වේ නැත්නම් තාමත් උත්තර ලිව්වේ නැත්නම් අද දැන් කැම ටිකක් එහෙම කාලා තාම අසලෙම යන්නේ නැති ළමයි ඉන්නවනම් ඒකට උත්තර ටික ලියලා තියන්න මම තව පැය දෙකක් තුනක් ඇතුළත ඒක සාකච්ඡා කරලා ඒක රෙකෝඩින් එක ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම අද දානවා. හරිනේ? ඔකේ. හා සර්. සර්. කියමුද? ඔකේ. ඔය ඔයට පස්සේ මොකද සර් කිව්ව මීට උඩින් තියෙන ගඟ? ආයි කියමුද මන්න? මැනික් ගඟට කලින් මැනික් ගඟට කලින් තියෙන එක මැනික් ගඟට උඩින් තියෙන. ඒ කියන්නේ මේ මේක නේද? මේක නේද? කුට්ටම් අය. මේක නේද? කුට්ටම් අය සර්. කුඹුක්කම් අය කුඹුක්කම් අය. කුඹුක්කම් අය. කුඹුක්කම් අය. මල් වතු වලට පස්සේ තියෙන මොකක්ද අර? ඒ මොදේ ආයි කියන්නේ? ඔගොල්ලෝ Google විද්‍යාවේකට උත්තර ලියලා තියන්න මම ඒක සාකච්ඡා කරලා කොටින් දානවා එහෙනම් අපි අද නතර කරමු හැමෝටම සුභ දවසක් ආයුබෝවන් සර් අනිත් විභාග දිනමයි හොඳින් වැඩ ටික කරන්න විභාග හොඳින් මූණ දෙන්න අවශ්‍යයි හරිනේ CN CM ලකුණු ගන්න ඕනේ එහෙනම් අපි අද නතර කරනවා හැමෝටම සුභ දවසක්.